කොහෙද යකෝ ලොම්බෝ දුවන්නේ? සදුනි අක්කගේ ගෙට පැනලා මාට්ටු. අයියෝ සිරිමලා එනවා නේද? ඌ හෙන වනචරයෙක් අනේ. මේ පිස්සු යක්කු පාරවල් මැද ගෙවල් හදලා තියෙන්නේ ඒක මගේ වරදක් නෙවෙයි. මේ මිනිස්සුන්ගේ මොලේ හොඳ නැද්ද? අපි ජෝඩු දාලා යන්. මේ තිරික්කලේ බං. AI නිසා IT ක්ෂේත්‍රයේ ජොබ් නැති වෙනවලු නේද? AI. කොරයි මට. ඇයි තරිදු මෙච්චර ලස්සන මටත් ඔයා අකමැති? සොරි. ඒත් මම කැමති කවිදුට. තමන් ගැන කවදාවත් වැරදිවට හිතන්න එපා. ඒවට තමයි නෑදෑයෝ අසල්වැසියෝ ඉන්නේ. චුට්ටක් කළු වුණත් නංගි ෆිල්ටර්ස් නැතුව ලස්සනයි. මට හිතුණා අයියා සිනමන් සමට ආස ඇති කියලා. තිස්ස කියලා මනුස්සයෙක් මං ගැන ඇහුවොත් දැක්කේ නෑ කියහන්. අපි මේ වීඩියෝ හදන්නේ බොහොම අමාරුවෙන් මහත්තයෝ. ඒක නිසා ලයික් එකක් කමෙන්ට් එකක් ෆලෝ එකක් දාගෙන යමු. වීඩියෝ බලලා නිකම්ම යන්න එපා. ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා.